Hi guys, welcome back to my YouTube channel. මං ඉතින් අද ඔයගොල්ලන්ට handmade ලස්සන handmade items තිබ්බ ස්ටෝල් එකක් ගැන තමයි මේ දාන්නේ. හැබැයි ළමයි මේකේ අන්තිම දවසේ තමයි මාත් ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ 28 තමයි ලාස්ට් ඩේ තිබිලා තියෙන්නේ. ලස්සන ලස්සන අයිටම්ස් තිබ්බ නිසා මට ඔයගොල්ලන්ට නිකන් පෙන්නන්න මේ අයිටම්ස් හරිම ලස්සනයි, හැන්ඩ්මේඩ් අයිටම්ස් ඔක්කොම. ලස්සන වෝල් හැන්ගින්ස් තිබ්බා, එක එක ඕනමන්ට්ස් තිබ්බා, හරිම ලස්සනයි. ඉයරින්ග්ස්, එතකොට ලස්සන කේන් ප්‍රොඩක්ට්ස් තිබ්බා, පර්ස් ඒ වගේම තිබ්බා. ඉතින් මං ඔයගොල්ලන්ට ලස්සන ලස්සන ප්‍රොඩක්ට්ස් තිබ්බ නිසා මේ වීඩියෝ එක දාන්න හිතුණා. හැබැයි ළමයි already it's over. So just check it out. Bye.